හායි. ඉතින් අපි හැමදාම වැඩකටනේ එළියට යන්නේ. අපි අද ගිහින් බලමු අපේ ෆ්‍රී ටයිම් එකේ එළියට. ඉතින් ඒ යනකොට අහසේ සරුංගල් ගොඩාක් තිබ්බා. ඒවත් බලාගෙන අපි ගියා වන් ගෝල් ෆේස් එකට. ඉතින් ගියේ නම් ලොකු බඩගින්නකින් කන්න තැනක් හොයාගෙන හොයාගෙන ගිහිල්ලා අන්තිමට අපි තලප්පකට්ටි එකකින් නැවතුණා. සමා වෙන්න කන්න කලින් වීඩියෝ එකක් ගන්න අමතක වුණා. ඉතින් ඒ යනකොට මට හම්බුණා මගේ වීඩියෝස් බලන යාළුවෙක්. එයාලත් එක්කත් කතා කරලා අපි ගියා මෙන්න මේ ප්ලේ සෝන් එකට. ඉතින් එතන හරිම ජොලි. ගිහින් අපි ටිකට් එකක් ගත්තා. ටිකට් එකක් අරගෙන අපි දෙන්න ගියා මෙන්න මේ ගේම් එක කරන්න. ඉතින් ඔන්න ගේම් එක ස්ටාර්ට් කරන්න යන්නේ. බලමු අපි කවුද දිනන්නේ කියලා. දින්නේ මම. නෑ නෑ, එහෙම දිනන්න මේක තන කියන්නේ නෙමෙයි. අපිට තිබ්බේ මෙන්න මේ වාහනේ පදින්න. පදිනවට වඩා තිබ්බේ හප්ප ගන්නයි ආයේ අන්න ඔහොම කැරකෙන්නයි තමා. කැරකෙනවා, හප්ප ගන්නවා, හප්ප ගන්නවා, කැරකෙනවා. ඊට පස්සේ අපි ගියා සල්ලි කන මැෂින් එකට සල්ලි දාලා බෝනික්කො ගන්න try කරන්න. ඔන්න එනවා. ඔන්න කැපුණා. ඒ වුණාට කවදාවත් ගන්න බැරි වුණා. හැබැයි එතනදිත් මට යාළුවෙක් හම්බ. ඊට පස්සේ අපි දෙන්න ෆොටෝ එකක් ගහන්න හදනකොට එතෙන්දිත් මට යාළුවෙක් හම්බ වුණා. අනේ ඔයාලා හැමෝම කතා කරා. Thank you so much. ඉතින් ඊට පස්සේ වැඩේ ඉවර කරලා ගියා අයිස්ක්‍රීම් එකක් කන්න. මෙයා අයිස්ක්‍රීම් එක දුන්නේ නෑ අනේ. මං ඉතින් ගන්න try කළා දුන්නේ නෑ. අන්තිමට ඉතින් අයිස්ක්‍රීම් එකකුත් අරන් අපි ගියා අර එනකොට දැක්ක සරුංගල් ටික බලන්න ගෝල් ෆේස් එකට. ඉතින් ඒකට ගිහිල්ලා සරුංගල් ටිකත් බලලා අපි ආවා ආයෙමත් බයික් එක ගන්න. ඔය පේනවනේ ට්‍රැක පැනලා ඉන්න කොයි වෙලේ. ඉතින් ඒ වැඩ ඉවර වෙලා එනකොට ඔන්න පොඩි යකඩ තැබ්බියකුත් වුණා. ඉතින් තෙලුත් ගහගෙන අපි ආවා ගෙදර. බයි බයි.